ආයුබෝවන්. ඔන්න අපි ඔයාලට අරගෙන ආවා ගම්පහ දිස්ත්‍රික්කේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපි එක්ක එකතු වෙන්න කියලා. ගම්පහ දිස්ත්‍රික්කේ දොම්පේ නගරයට කිලෝමීටර් එකහමාරක් දුරින් ප්‍රධාන පාරට පෙනෙන මානයේ ඉදිකර ඇති මෙම නිවසේ සිට බියගමට කිලෝමීටර් 4යි. කොළඹ පූගොඩ ප්‍රධාන පාරට මීටර් 50යි. මෙම නිවසේ කාමර දෙකක්, මුළුතැන් ගෙයක්, සාලයක් සහ වැසිකිළියක් ඇත. මෙම නිවස ඉදිකර ඇති පර්චස් 10ක ඉඩමට නළ ජලය සහ විදුලිය පහසුකම් ඇත. මෙම නිවසේ සිට දොම්පේ මහා විද්‍යාලයට මීටර් 600යි. ඉතින් මෙම අගනා නිවසේ මුළු වටිනාකම රුපියල් ලක්ෂ 35ක් වන අතර ඉක්මනින් මිලදී ගන්නෙකුට මෙම නිවස රුපියල් ලක්ෂ 33ක් වැනි මුදලකට ලබාගත හැක. එකවර මුදල් ගෙවීමක් කර මිලදී ගැනීමට නොහැකි අයෙකුට මුලින් රුපියල් ලක්ෂ 10ක් දී ඉතිරිය මාස හයෙන් ගෙවා අවසන් කිරීමටද හැකියාව ඇත. ඉතින් මේ අගනා නිවස පිළිබඳ වැඩි විස්තර දැන ගැනීම සඳහා 07 34 32 195 දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. ඉතින් මේ වගේ වීඩියෝවකින් නැවත හමු වන බලාපොරොත්තුවෙන් අදට ගිහින් එන්නම්..